සුබ දවසක් කට්ටියටම. ඔන්න අද වීඩියෝ එකක් ගේනවා. කොහොමද අපි හරියට Discord එක PC එකට ඉන්ස්ටෝල් කරගෙන Discord එකේ account එකක් හදාගන්න register වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉස්සෙල්ලාම අපි Discord එක කියලා කියන්නේ e-sport gaming clan වල කට්ටිය පාවිච්චි කරන එකක්. ඒ කියන්නේ ඒකෙන් තමයි යාලා communicate කරන්නේ. දැන් මං ඉන්නේ Night Assassins එකේ. ඒකට Night Assassins ලා අපි in game mic එක පාවිච්චි කරන්නේ නැහැ. ඒකට ඒක වෙනුවට පාවිච්චි කරන්නේ Discord එක. ඒකට Discord එක පාවිච්චි කරලා තමයි අපි කතා කරන්නේ. එතකොට Discord එක අපි කතා කරන්නත් අපි දැන් අලුතින් කෙනෙක් ආවොත් එහෙම එයාට කතා කරන්න එයා දන්නේ නැහනේ. ඒකට එයා ඒ අලුතෙන් එන ඔයාලට තමයි අපි මම මේ වීඩියෝ එක කරන්නේ. අපි පළවෙනිට බලමු Discord එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි වෙබ් බ්‍රවුසර් එකක් ඔන් කරගන්න ඕන. මේ මම දැන් ඕපන් කරගත්ත වෙබ් බ්‍රවුසර් එක. ඒ වෙබ් බ්‍රවුසර් එකේ අපි Discord කියලා සර්ච් කරනවා. ඔක්කොම කැමති වෙබ් බ්‍රවුසර් එක ඔයාලා සර්ච් කරගන්න පුළුවන්. මේ Discord කියලා සර්ච් කරගෙන මේකේ පළවෙනිට තියෙන මේ එක කියන්නේ ඔයාලට ඇඩ් ආවොත් එහෙම ඇඩ් කියනව නෙමෙයි මේ මෙතන තියෙන Discord කියන මේ link එකට යන්න. ඒ link එකේ තියෙනවා download for Windows. එහෙම නැත්නම් අපිට register වෙන්නත් පුළුවන් මේ මෙතනින් ගිහින්. අපි ඒකත් කරන්නේ නැතුව අපි ඉස්සෙල්ලාම මේ Windows එක download කරගමු. මම දැනටත් මේක download කරගෙන තියෙන නිසා දෙවෙනි පාඩේට මම download කරගන්නේ නැහැ. මේ app එක MB 79.1යි. දෙවෙනි පාරට මම Discord එක download කරගන්නේ නැහැ. දැන් මම download කරගෙන තියෙන නිසා දැන් මම මේ download කරගෙන තියෙන්නේ. මෙතනින් මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඒක එයා විසින් auto download වෙනවා. download නෙමෙයි auto install වෙනවා. install වුණාට පස්සේ අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒක. දැන් මේ මෙතන installing කියලා පෙන්නනවා background එකේ මොකුත් නැහැ. IBM auto install වෙනවා. දැන් install වෙලා ඉවරයි. එහෙමම අප්ඩේට් තියෙනවද කියලා check කරගන්නවා, download කරගන්නවා අප්ඩේට් එක. මේක system folder එකට තමයි download වෙන්නේ. ඒක නිසා මේක කියන්නේ අපිට destination එක වෙනස් කරන්න බෑ. ඒක අනිවාර්යෙන් අපි 100කට නම් දීලා තියෙන 100 එකේ D නම් D මයි. එහෙම direct ඒකට install වෙනවා. අප්ඩේට් එකත් ඒකටම install වෙන්නේ. ඊට පස්සේ දැන් ඒක on වෙනවා. on වුණාට පස්සේ බලා ගන්න බලන්න අපිට මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. ඒ open වුණාට පස්සේ අපිට දැනට එකක් තියෙන මේ account එකක් තියෙනවා නම් මෙතෙන් දීලා අපිට log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් phone එකේ දැනට account එකක් අපි හදලා log වෙලා ඉන්නවා නම් ඒකේ QR scan කියන එකට ගිහිල්ලා මේක scan කරලා අපිට මේ මොකුත් දෙන්නේ නැතුව කෙලින් මේ login වෙන්නත් පුළුවන්. දැන් මේ වෙලාවේදී අපිට account එකක් නැති හින්දා register වෙන්න ඕනේ account එකට. එහෙනම් අපි මේ register account කියන එක දෙනවා. ඊට පස්සේ email එකක් ඉල්ලනවා. ඒ email එකට අපිට දැනට අපි විකටම පාවිච්චි කරන email එක දෙන්න ඕන. ඒ email එක දෙන්න ඕන. දැනට මම නිකන් email එකක් දාන්නම්. email එක දාලා username එකේදී ඔයාලගේ මේ join වෙලා ඉන්න clan එකේ එයාලා suggest කරලා තියෙනවා නම් මොකක් හරි නමක් ඒක අනිවාර්යෙන් දාන්න ඕන. එහෙම නැත්නම් Tamanට කැමති නමක් දාන්න පුළුවන්. මං ඉන්නේ Night Assassins එකේ. එතකොට මම දාන්න ඕන username එක හැටියට මෙන්න මෙහෙම. ඊට පස්සේ special character එක. ඒක මේ වෙලාවෙදි මම ළඟ නැහැ. මගේ නම. ඒකට තියෙන්න පුළුවන් එක Discord account එකක් විතරයි. මේ විදිහට තමයි දාන්නේ. මෙතෙන්ට එන්නේ ඔයගේ clan එකේ නමයි clan එකේ special character එකයි. එතකොට clan එකේ මේ ටික join වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් නොදාන්න පුළුවන්. තමන් කැමති එකට ගලෝ වෙන්න.
ඊට පස්සේ පාස්වර්ඩ් එක අපිට සාමාන්‍යයෙන් හොඳ ශක්තිමත් පාස්වර්ඩ් එකක් දාන්න කියලා කියන්නේ. එතකොට ඉලක්කම් කැපිටල් සිම්පල් ලකුණු ධන ලකුණ ඍණ ලකුණ මේ ඇලයිරයි වගේ මොකක් හරි එහෙම කැරක්ටර් එකක් එහෙම ඒවා එහෙම දාලා ශක්තිමත් පාස්වර්ඩ් එකක් හදාගන්න පුළුවන්. හදාගෙන දැන් ඊට පස්සේ මෙතන බර්ත්ඩේ එක දාන්න ඕන. බර්ත්ඩේ එක අනිවාර්යෙන් හරිම බර්ත්ඩේ එක දාන්න. මෙතෙන්දී බලන්න ඕන. ඊට පස්සේ අපිට මෙතන අපි ඊමේල් එක දාන්න. ඒ ඊමේල් එකට Discord එකේ අප්ඩේට් ටිප් එහෙම අරගෙන ඕන නම් මෙතන මේ ටික් එක දාලා කන්ටිනියු කරන්න. මෙතනත් මම මේකත් දාන්නම්. සාමාන්‍යයෙන් Discord එකට join වෙන්න නම් පුළුවන් නේ අවුරුදු 13න් වැඩි අයට විතරයි. 13න් අඩු එකක් දැම්මොත් එහෙම මෙන්න මේ දේ තමයි වෙන්නේ. දැන් මම මේකට රෙජිස්ටර් වෙන්න try කරා 13ට අඩු. ඒ කියන්නේ 10 මම දැන් මේ 2015 කියලා උපන්දිනේ. ඕන 13ට වඩා අනිවාර්යෙන් වැඩි වෙන්න ඕන Discord එකට join වෙන්න ඕන. මෙතෙන් බොරු දාලා දෙන්නත් බෑ මොකද clan එකට එනකොට මේ සාමාන්‍යයෙන් විස්තර ගන්න නිසා මම clan වලට අවුරුදු සාමාන්‍ය 14න් වැඩි කට්ටිය තමයි ගන්නෙ. දැනුවත් තියෙන මිනිස්සු. මේක ඉවරයිනේ. මෙතනින් කන්ටිනියු කරන්න. කරාට පස්සේ account එක හදලා තියෙන්නේ මෙතන ටික් එක දුන්නා. දැන් මගේ මෙතන ඊමේල් එක වැරදි හින්දා මට log වෙන්න දෙන්නේ නැහැ. ඒක නිසා දැන් මම මේකෙන් මම මෙතන හරියගෙන ඉතින් හින්දා log out. ඊට පස්සේ දැන් මම මගේ ඊමේල් මේකට log වෙන්නම්. දැන් මම log වෙලා ඉන්නේ මගේ Discord එකට. එතකොට මෙතන ඉන්නවා වගේ යාළුවෝ ඉන්න ඔක්කොම ඉන්න කට්ටිය මෙතන මේ පැත්තෙන් පෙන්නනවා. ඉන්න දැනට ඔන්ලයින් කවුද ඉන්නේ කවුද මේ වෙලාවේ කියන්නේ මෙතන පෙන්නන්නේ මැසේජ් කරලා ඉන්න කට්ටිය. දැන් මෙතන ඕල් කියන එකෙන් පෙන්නනවා වගේ යාළුවෝ මේ වෙලාවේ ඔන්ලයින් ඉන්නවද ඉන්න ඔක්කොම ෆ්‍රෙන්ඩ්ස්ලා පෙන්නනවා. මෙතන පෙන්ඩින් වෙලා තියෙන රික්වෙස්ට් ටික තියෙනවා. මෙතන බ්ලොක් කරලා තියෙන කට්ටිය පෙන්නනවා. ඇඩ් ෆ්‍රෙන්ඩ් එකෙන් අපිට ෆ්‍රෙන්ඩ් කෙනෙක්ව මෙතනින් ඇඩ් කර ගන්න පුළුවන්. ඔන්ලයින් ඉතින් මේලා කවුරුත් නැහැ. මෙතන ඔයා දැනට ජොයින් වෙලා ඉන්න සර්වර්ස් ටික පෙන්නනවා. e-sport line එකට ජොයින් වෙනවා නම් අනිවාර්යෙන් එක ක්ලයන්ට් එක විතරයි ඉන්න පුළුවන් නේ. ඒක සාමාන්‍ය නීතියක්. ඒ වගේම එක ක්ලයන්ට් එකක ඉන්න ඕන. මේකේ settings හදාගන්න හැටි අපි අලුතින් server එකක් හදාගන්න හැටි ඒක ගැන ඉදිරියේදී වීඩියෝ එකක් මම කරලා දෙන්නම්. එතකන් ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බෙමු.